ඇත්තටම කන්නමක් විදිහට අපි ගොඩක් සතුරු වෙනවා. මේ දේ ලබා ගන්නවා මම හිතන්නේ අපි පහුගිය කාලේ පුරාටම ගොඩක් පුහුණු වීම මම හිතන්නේ ගොඩක් පුහුණු වීම කරා. මම හිතන්නේ ඒ කරපු දේවලුයි මම හිතන්නේ අපේ කණ්ඩායමේ සිටින ක්‍රීඩක ගෑන්ගේ මහන්සි වීමත් එක්ක ප්‍රතිඵලයක් විදිහට තමයි අපිට මේ තරග මම හිතන්නේ තරගාවලිය ජයග්‍රහණ කරන්න පුළුවන් වුණේ. පෞද්ගලිකවත් මට අභියෝගයක් වුණා ඒක. මොකද ඒක මම එච්චර මගේ තරගයට මම මේක කරගත්තේ නැහැ. මොකද මම රට වෙනුවෙන් ක්‍රීඩා කරනවා නම් මගේ පෞද්ගලික දේවල් මම අනිවාර්යෙන් දෙවෙනිට තියා ගන්නවා. මම හිතන්නේ ඒකත් එක්ක මට ගොඩක් සහයෝගයක් හම්බුණා. මම හිතන්නේ මගේ අනිත් ක්‍රීඩකයන්ගෙන් මම හිතන්නේ ඒකේ ඒකත් එක්ක තමයි අපිට ලේසියෙන් තරගාවලිය ජයග්‍රහණ කරන්න පුළුවන්. ලංකාවේ අපි ක්‍රීඩා කරනකොට අපි දන්නවා මොකද ලෝකෙ ඉන්න හොඳම දැඟපන් දියවන්න දෙන්න 3 දෙනා ඉන්නේ. මම හිතන්නේ අපේ කණ්ඩායම. ඒකත් එක්ක බලද්දී අපි කෙසේවෝ තරග ජයග්‍රහණය කරන්න තමයි අපි අරමුණු කරගෙන හිටියේ. මම හිතන්නේ ඒකත් එක්ක මම හිතන්නේ ඊට වඩා වැඩි අපි හොඳින් කණ්ඩායමක් විදිහට ක්‍රීඩා කරා. ඒක තමයි මම හිතන්නේ අපිට ලේසියෙන්ම දිනා ගන්න පුළුවන් වුණේ තරගාවලිය. පන්දුව දැන් කවෙනකොට පොඩ්ඩක් හරියට සෙල්ලම් කරන්නේ නැහැ කියලා ඒකත් එක්ක බැලුවම ඉතින් අපිට හිතන්න පුළුවන් වුණා තරගයේ ඉක්මනින් ඉවර කරන්න පුළුවන් ඒක. මරංගයත් එක අවුරුදු 8ක් විතර ක්‍රීඩා කරලා තියෙනවා. මම හිතන්නේ ලංකාවේ ඉන්න ලෝකේ ඉන්න මම හිතන්නේ ලෙජන්ඩ් කෙනෙක්. ලෙජන්ඩ් කිව්වොත් ඇත්තටම ලෙජන්ඩ් කෙනෙක්. මම හිතන්නේ රංගයිය නැති වෙන එක ලොකු පාඩුවක් අපිට. මම හිතන්නේ අදටත් අවුරුදු 40යි. මම හිතන්නේ අනිත් ක්‍රීඩකයෝ අවුරුදු 20 22 ක්‍රීඩකයෝ ගානටම මම හිතන්නේ ආ කණ්ඩායම වෙනුවෙන් ගොඩක් සේවයක් කරනවා. මම හිතන්නේ ඒ සේවයේ අපිට නැති වෙන්න මම හිතන්නේ තව ටෙස්ට් මැච් දෙකයි මම හිතන්නේ ළඟයි ක්‍රීඩා කරන්නේ. මම හිතන්නේ ලොකු පාඩුවක් මම හිතන්නේ මේ පාඩුව අපිට කවදාවත් වහන්න පුළුවන් කියලා මට හිතෙන්නේ. තාවකාලික ලැබුණ දෙයක් මම නායකත්වය ලැබුණත් නැතත් මම හිතන්නේ මම කණ්ඩායම වෙනුවෙන් ඕනෙලා ක්‍රීඩා කරන්න ලැබtti මම ක්‍රීඩා කරනවා. මම හිතන්නේ නායකත්වය කියන්නේ එක්තරා වචන අකුරු හතරක් පමණයි මම හිතන්නේ. ඒ නායකත්වයට අනිත් අය සහයෝගය දුන්නේ නැත්නම් නායකයට තනියෙන් දිනන්න බෑ කවදාවත් තරගයක්. මම හිතන්නේ මේ නායකත්වය කියන එක මම හිතන්නේ මම ඇත්තටම ඒ ගැන මට මගේ බලාපොරොත්තුවක් නැහැ. මම බාර ගන්නව නැතුව මම මට ඒක ඒ කියන්නේ නායකත්වය කියන දේ මට අවශ්‍ය නැහැ. මොකද මම ක්‍රීඩා කරන්න රට වෙනුවෙන් ඉන්න මට නායකත්වය කියන දේ තිබුණත් නැතත් මට ඒක ඇත්තටම ප්‍රශ්නයක් නැහැ. මොකද මම ක්‍රීඩා කරන්නේ රට වෙනුවෙන් නායකකම ගන්නවත් නෙමෙයි. මම මෙතෙක් කාලේ ක්‍රීඩා කරලා තියෙන්නේ මම ඉස්සරහටත් ඒ විදිහට තමයි මම ක්‍රීඩා කරන්නේ. මොකද චන්දිමාල් කැප්ටන් කරත් කවුරු කැප්ටන් කරත් මට දෙන්න පුළුවන් සහයෝගය මම අනිවාර්යයෙන්ම 100% කණ්ඩායමට දෙන්න. මුලින්ම තමන් දැනගන්න ඕනේ තමන්ගේ ස්ට්‍රෙන්ත් එක මොකද්ද කියලා. දගබන්දු වෙන්නට ක්‍රීඩා කරද්දී අපි බත්තොත් එමේ ඔවුන්ගේ ශතකයක් ලබා ගත ක්‍රීඩකයා මම හිතන්නේ ගොඩක් හොඳට ක්‍රීඩා කරා. මුල් ටිකේ පොඩ්ඩක් අසීරු වෙන්න ඇති ආඩත් මම හිතන්නේ. හැබැයි ආ පොඩ්ඩක් සෙට් වුණාට පස්සේ ආ දැනගත්තා කොහොමද ඒ තනතිල්ල ක්‍රීඩා කරන්න කියලා. ඉතින් එයා ගොඩක් වෙලාවට මම හිතන්නේ ස්වීප් පාරවල් එල කරා. ඒ වගේම තියෙන හැම වෙලේම එක එයා ගොඩක් වෙලාවට ගත්තා. ඒ වගේම ඉස්සරහා පස්ස ගොඩක් හොඳට ෆිට් යූස් කරලා ක්‍රීඩා කරා. මම හිතන්නේ ඒක තමයි ලේසිම විදිය ස්පිනර් කෙනෙකුට ක්‍රීඩා කරද්දී. ඉතින් ඒක පටන් ගද්දි පොඩක් අමාරු වෙනවා. හැබැයි ටිකක් කළා ඇද්දි සෙට් වුණා පස්සේ ගොඩක් කියලා හරි ලේසි වෙනවා ක්‍රීඩා කරන්න. ඇත්තම ධනුෂ්කත් එක්ක ක්‍රීඩා මම ගොඩක් කරාට SSC ආරම්භක පිටිකර මමයි ධනුෂ්කා ක්‍රීඩා කරලා තියෙනවා. ඉතින් අපි දෙන්නගේ අවබෝධය ගොඩක් හොඳින් තියෙනවා. තරගේ මම හිතන්නේ දෙන්නටම ගොඩක් ලකුණු ලබා ගන්න පුළුවන්. උන්ගේ ගොඩක්ම පන්දු යව්වේ ගොඩක් ෆාස්ට් බෝලර්ස්ලා. ඉතින් මම හිතන්නේ මුල් ටිකේ අපිට ගොඩක් ලේසි වුණා ෆාස්ට් බෝලර්ස්ලා මේ තනතිලිවල පන්දු යවද්දී. ඉතින් එතනින් අපි ගොඩක් වෙලාවට පිටිකරණයට ගිය ගාම ගොඩක් වෙලාවට අපිට සෙට් වෙන chances හම්බුණා මේ වේග පන්දු යවන්නට ක්‍රීඩා කළා. පසුව ඔවුන්ගේ එක දඟ පන්දු යවන්න හිටියේ. හැබැයි ඔහුත් ලෙෆ්ට් ආම් ස්පිනර් කෙනෙක් හින්දා අපිට ටිකක් අර ඇඟ ඇතුළට ටර්න් වෙන හින්දා මේ ගොඩක් ෆීට් යූස් කරන්න ගොඩක් පස්සර ගිහලා ක්‍රීඩා කරන්න උනා. මම හිතන්නේ මමයි ධනුෂ්කා ඒක ගොඩක් හොඳින් අවබෝධ කරගෙන ක්‍රීඩා කරපු හින්දා මම හිතන්නේ අපි දෙන්නටම ලොකු ලකුණු සංඛ්‍යාවක් යන්න හම්බුණා. ටෙස් විතරක් ගන්න කිනොට තියෙන ගොඩක්ම අභියෝගය. මම හිතන්නේ වෙස් ඉන්ඩීස් තරගාවලියදීත් පස්සේ මට බංග්ලාදේශ තරගාවලියක් තිබ්බ හින්දා මම හිතන්නේ මට නැවත ෆෝම් එකට එන්න හම්බුණා. නැවත ක්‍රිකට් ප්‍රැක්ටිස් එකක් මට හම්බුණා මේ සීරීස් එකෙන් පස්සේ. මම හිතන්නේ නැවත ටිකක් ආවට පස්සේ තියෙන ඉතින් පොඩි බ්‍රේක් එකක් අනිවාර්යෙන්ම ඕනේ. හැබැයි ඒ ගත්තර පස්සේ මම හිතන්නේ අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්නත් ඕනේ. හැබැයි ගොඩක් හොඳයි තමන්ට මැච් ප්‍රැක්ටිස් එකක් තියෙනවා නම්. මොකද නැවත ඒ ගේම් එකට ආයිත් සෙටල් වෙන්න ඕනේ. ඒ ඉන්ටෙන්සිටි එක ඔක්කොම හදා ගන්න ඕනේ. ඉතින් ඒක ගොඩක් අමාරු කාර්යයක්. හැබැයි ඉතින් මෙච්චර කල් ඒ දේ තමයි මට උනේ. ඉතින් කොහොම හරි අමාරු දේ පුළුවන් තරම් ප්‍රැක්ටිස් වලදී හරි හදාගෙන පුළුවන් හම්බ වෙන ඩොමෙස්ටික් මැච් මොනවා හරි තිබ්බොත් හරි නැත්නම් මට මොකක් හරි ගේම් එකක් හම්බුනොත් මම අනිවාර්යයෙන්ම සෙල්ලම් කළා ඒ නෙක්ස්ට් සීරීස් එකට ප්‍රිපෙයාර් වෙන්න තමයි බලන්නේ. මගේ ස්කෝලේ කෝච් එකට මට කතා කරලා තියෙන තියෙකෝ දකින්න දේවල් මට කියනවා. හැමෝම හෂාන් අයියා
කියල දින තිලාන්නෑ කියල දින ඉතින් දකින දකින හැම මට කියන මගේ මොනාර අඩුපාඩු තිබොත් ඒගොල දකින දේවල් මොකද මට පේන්න ඇති ගොඩක් දේවල් පිටින්නට ගොඩක් පේන ඇති ඉතින් ඒ දේවල් මට මොනාද හරියන්නේ නැද්ද කියලා මම ගොඩක් කලට ට්‍රයි අවුට් කරලා බලනවා ඉතින් මම හිතන්නේ අන්තිම කාලේ මම ගොඩක් කලට හසන්න නැත්තේ ගොඩක් පූනීම් කරා ස්විප් රිවර්ස් ස්විප් ඒ දේවල් ඉතින් මම හිතන්නේ සබ් කොන්ටිනල් වල ගොඩක් කලට අපිට ඒ ෂොට්ස් දෙක අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා ලකුණු රස් කරගෙන ඒකට එතකොට ෆීල්ඩ්ස්ලා පොඩ්ඩක් එහෙට මෙහෙට කරගන්න පුළුවන් ඉඳා මම හිතන්නේ මේ දේවල් එක්ක මට ගොඩක් ලේසි වුණා ක්‍රීඩා කරන්න ස්පින් එකට මොකද මං එක තැනකට වෙලා ඉන්නේ නැතුව ගොඩක් වෙලාට ෆීට් යූස් කරලා නැත්තම් ඔවුන් ඒක කරන්න දුන්නේ නැති වුණොත් ස්විප් කරලා රිවර්ස් ස්විප් කරලා ඉතින් ෆීල්ඩර්ස්ලා එහෙට මෙහෙට කරගන්න ඉඳා මම හිතන්නේ ඒක තමයි මට ගොඩක්ම ලේසි වුණේ ක්‍රීඩා කරන්න.